පුරුෂයන්ගේ ආයු කාලය අඩුයි. මං ඇත්තටම මැරිලා දාච්චි. කාන්තාවන්ගේ ආයු කාලය වැඩි. නිකන් බලන්න ගමේ වැඩිපුර ඉන්නේ ආච්චිලාද සීයලාද? ආච්චිලා. Come on baby, let's go on the bullet. සීයලා සෙත්ත පෝච්චි වෙලා. ඒ ළමයි සූදානම් වෙන්න කලින් යන්න. ජීවිතෙන් සමුගමු. පිරිමි ළමයින්ගේ ආයු කාලය අඩුයි. අනිත් එක එයාලා කරන දේවලුත් අවදානම් වැඩි. බයික් එකක් ගන්න. ආ යනවා හැඳි ගැලවෙන්න. ඔය ගහක් උඩ නැග්ගත් කොහොමද? කොල්ලෙක් නගින්නේ ගෑනු ළමයි හරීම පරිස්සමෙන් තමයි ඇවිදින කොටත් හරීම පරිස්සමෙන් තමයි ඇවිදින්නේ. පිරිමි ළමයි එහෙම නෑ. කාරේ යනකොටත් කොයි වෙලේ වාහනයකින් අරන් යයිද දන්නේ නෑ. අර බස් එකේ වුණත් යන්නේ කොහොමද? ගෑනු ළමයි ෆුට් බෝඩ් යනවා දැකලා නෑනේ. ෆුට් බෝඩ් යන්නේ එහෙම්ම ට්‍රේන් එකේ වුණත් කොහොමද? ආ එල්ලිලා යන්නේ, එක් අතින් යනවා, එය මෙය කරනවා. ඊට පස්සේ අර කණුවක.